ඕවර්තින්කර් කෙනෙක්ට කවදාකවත් බොරු කරන්න එපා. මොකද ඒ ප්‍රශ්නේ කවදාකවත් ඔයාලට හොඳින් විසඳ ගන්න වෙන්නේ නෑ. ඕවර්තින්කර්ස්ලගේ බ්‍රේන් එක මොලේ ඔටෝමැටිකලිම ට්‍රේන් වෙලා තියෙන්නේ, හැදිලම තියෙන්නේ ඕනෑම ස්ටෝරි එකක ඕනෑම කතාවක කොහේ හරි තිතක් හොයන්න. ස්පෙෂලි ආදරය කරන මිනිස්සුත් එක්ක. They don't care about others. හැබැයි ළඟින්ම ඉන්න ආදරය කරන ළඟින්ම ඉන්න මිනිස්සු ගැන ඕවර්තින්කර්ස්ලා හිතනවා වැඩි. අර මං කලිනුත් කියලා තියෙනවනේ ඕවර්තින්කර්ස්ලා හරීම කෙයාරින් කියලා. එතකොට ඒකත් එක්ක එන කතන්දරයක් තමයි ඒක. එතකොට මොකක් හරි කතාවක එහෙම වෙන්න විදිහක් නෑ. ඒක කොහොමද එහෙම වුනේ? වගේ ප්‍රශ්නයක් කොතනකදි හරි ආවොත් එයාලා ඒක හිතලා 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 හරි එහෙනම් මේකයි වෙන්න ඇත්තේ කියලා මේක් සෙන්ස් වෙනකම්ම ඒක ගැන හිතනවා. That is how overthinkers are. ඒක මහා කරුමයක් ඉතින්. හැබැයි ඉතින් මොකද්ද කරන්නේ? That is how overthinkers are.